සංඛ්‍යා තියෙනවා සර්? හරි මේක නම් මම 11:04 මේක තව විනාඩි 20ක් වගේ තියෙයි. හරි අපිට ඇති විනාඩි 20 right. හරි. අපි අපිට මැක්සිමම් පුළුවන් විනාඩි 40යි. හරි. මොකද ෆ්‍රී දෙන්නේ විනාඩි 40යි. විනාඩි 40ට ඉස්සෙල්ලා කරන දෙයක් කරන්න ඕන. හරි. දැන් ඇත්තටම අපි කතා කරා අන්තිමට මම දැන් මෙතෙන්ට එන්නම් මම මෙතනදී right sorry. Packet trace එක here. කැන්ඩි එකට ගත්තොත් කැන්ඩි එකේ මම හිතන්නේ මම show IP interface ඔයාලා මොනවාරි ප්‍රශ්න තියෙනවා අහන්න හරි if කියලා ගැහුවා right මේකෙදි right මේකෙදි එතකොට සර් මේ බ්‍රීෆ් කියලා කියන්නේ දැන් ස්ක්‍රීන් තියෙන මේ අප් වෙලා තියෙන ලින්ක් මොනවාද කියන එකද මේ කෝඩ් එකකින් අන්න හරි ඒක තමයි ඒ කියන්නේ මේක මල්ලි මේ අයලා Cisco commands හරිද මේ commands මේ commands තමයි ඇත්තටම Cisco ඉගෙන ගන්න කියන්නේ මේ commands ගහන එක තමයි අපි කරන්නේ. ඒතකොට මේ commands අපි දැනගන්න ඕනේ. හරිද? මේ command හරියට ගැහුවේ නැත්තම් වැඩ කරන්නේ නැහැ. හරිද? මේ command ඒ විදිහටම ගහන්න ඕනේ. right? ඒතකොට මේ command ඔයා දැනගෙන දැන් මේ ඇත්තටම packet tracer වගේ app එකකින් ඔයාට ගොඩාක් family 190ක් විතර commands හොඳට පුළුවන් කරගන්න පුළුවන්. මේවා අර වැඩේ තියෙන usage එක තමයි නැත්තේ. හරිද? පාවිච්චිය තියෙන්න ඕනේ. එතකොට දැන් මෙතනදී මම ගහන්නේ මේ show IP interface brief එකෙන් ගහන්නේ මට පෙන්වන්න මේ candy router එකේ තියෙන interfaces වල summary-යක්. summary-යක් තමයි පෙන්වන්නේ. හරි. එතකොට මේකෙදි බලන්න එකක් තමයි මේ fast ethernet 0/0 කියන එකේ මේකේ දාලා තියෙනවා IP එකක් නැහැ unassigned. හරිද ඇඩ්මිනිස්ට්‍රේටිව්ලි ඩවුන් පෝට් එක ඩවුන් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේ අලුතෙන් ආවා වගේ ස්විච් එක මේ ප්‍රොටෝකෝල් එකක් ඩවුන්. හරි දැන් මම මේක ටක් ගාලා IP එකක් දාගෙන ඉන්නම්. මොකද මේකේ කොහොම හරි මගේ ස්විච් එක මේ ඉස්සෙල්ලා රීලෝඩ් වෙලා ඕෆ් කරද්දි මේ වුණා. හරි ඒකෙදි මට කරන්න තියෙන්නේ මම මෙතෙන්ට යනවා රවුටර් කැන්ඩි රවුටර් එකට යනවා. කැන්ඩි රවුටර් එකට ගිහිල්ලා configure terminal කියලා ගහලා right interface ඇතුළට යනවා නම් ඒ කියන්නේ කනෙක්ට් වුණාද? ඔව් සචි මම දැන් සචි වඩ ඇහෙනවනේ මම අන්මියුට් කරා සර් මේ පැත්තේ. ඒ ටයිම් මියුට් වෙලා තියෙනවා. right හරි එතකොට දැන් මෙතන interface fast ethernet මට fast ethernet ඇතුළට යන්න ඕන නම් මට මෙහෙම ගහන්න පුළුවන් FA කියලා ගහලා 0/0 ගහන්න පුළුවන් මේ අයිලා shortcut හරිද ආයි back යනවා නම් මම යනවා නම් මෙහෙම ගහන්න පුළුවන් සාමාන්‍යයෙන් ගහන්න පුළුවන් interface int interface කියලා මේ int කියලා tab එක ගැවුවට පස්සේ එයා auto fill කරනවා interface පවර් ෂෙල් එක වගේ නේ. අන්න හරි fast ethernet කියලා දැක්කනේ මේ fast ethernet මේකම තමයි එන්නේ හරිද fast කියලා ගහලා tab එක ගහපු ගමන් එයා fill කරනවා නැත්තම් මට මේක short එකට මම ගහන්නේ මම දන්නවා fast ethernet කියන්නේ FA කියලා 0/0 කියලා මම දන්නවා මට යන්න ඕනේ කෙලින්ම ඇතුළට ගියා මේක නැත්තම් මෙහෙම ගහන්නත් පුළුවන් හරියටම ගහනවා නම් interface හැබැයි මෙහෙම Cisco exam එකේදී මල්ලි මේවා මෙහෙම ගහන්න බෑ මේ shortcut වැඩ කරන්නේ නැහැ හරි full command එක වැඩ කරන්න ඕනේ يعني tab වැඩ කරන්නේ නැහැ මොකද ඒගොල්ලෝ හදලා තියෙන්නේ එහෙමයි බ්ලොක් කරලා command full command එක ගහන්න ඕනේ fast ethernet කියලා ගහන්න ඕනේ ගහලා 0/0 කියලා ගහන්න ඕනේ හරි ඔන්න ඒක ඇතුළට ගියා දැන් ඉන්නේ මම fast ethernet port එකේ ඇතුළේ. ඒ කියන්නේ මේ port එකේ ඇතුළේ. දැන් ඇතුළට ගියාට පස්සේ තමයි මට IP එකක් දාන්න පුළුවන්. මම දානවා IP address 192.168. හරි 168.2.254 කියලා දාන්න. ප්‍රශ්නයක් නැහැනේ. හරි දාලා මේකේ IP එක දුන්නට පස්සේ අපි ස්පේස් එකක් තියලා මේකේ මම දෙන්න ඕනේ සබ්නෙට් මාස්ක් එක. හරි 255.255.0. ඒ කියන්නේ මේක ස්ලෑෂ් මේකට කියන්නේ /24 notation එක නැත්තම් class C address එක. මොකද දැන් ඕගොල්ලා IP addressing ගැන
මේ IP addressing මම කරලා තියෙන්නේ මෙතන මගේ වීඩියෝස් වල බලන්න වීඩියෝස් වල IP addressing fully මම cover කරලා තියෙන IPv4 IPv6 කරේ නැහැ තාම දැන් IPv6 ඉස්සරහට කරන්න ඕන IPv4 වල ඔක්කොම addressing කරලා තියෙන්නේ subnetting VLSM variable and subnet mask ඊට පස්සේ fixed lane subnet mask කොහමද හදන්නේ කොහමද subnet හදන්නේ ඔක්කොම fully detail පැය ගණන් වීඩියෝස් කරලා තියෙන්නේ හරි මෙතන ඊට පස්සේ no shutdown එකක් දැම්මා හරි ඔන්න port එක අප් වුණා දැක්කනේ දැන් අනිවාර්යෙන් මේක අප් වෙලා තියෙනවා මේ කොළ පාට වුණා දෙපැත්තම ඉස්සෙල්ලා down වෙලානේ තිබ්බේ කොහොම තමයි connectivity එක හදන්නේ දැන් මම මේක save කරලා තිබ්බේ නෑ ඉස්සෙල්ලා මම මේක save කරන්නම් save කරන්න ඕනේ මෙහෙමයි save කරන්න ඕනේ සාමාන්‍ය save command එකක් save එක ගහන්නේ privilege mode එකේ ඒකට ගහන්න ඕනේ right privilege mode එකේදී අපි right කියලා ගහන්න ඕනේ right මම දැන් තව එක්කෙනෙක් join වුණා කවුද සිරිධර්ම මම හිතන මම දැක්ක මැසේජ් එකක් දාලා තියෙනවා මේ යාට කනෙක්ෂන් එකේ ප්‍රශ්නයක් තියෙනවා යාට ලොග් වෙන්න බැහැ කියලා. එයා ලොග් වුණානේ. හවුද ලයිරුල් සර්? නෑ මෙයා REV සිරිධම්ම අමුදුරු කෙනෙක් ලොග් වෙලා ඉන්නේ. අමුදුරු කෙනෙක්. ඔව් හරි. එතකොට right කියලා එකක් තියෙනවා right මේ right command එකෙන් තමයි enter වෙන්නේ. මේකෙන් තමයි right command එකෙන් තමයි අතන save කරන්නේ. හරි. දැන් මම save කරා. දැන් ප්‍රශ්නයක් නැහැ. හරිද? දැන් ඔයාට මේක මට දැන් මේක off කරලා බලමු. ඒක off මේ save කරේ අර කලින් off කරලා save වුනේ නැති හින්දා. ඔව් කලින් මල්ලි මම right එකක් ගහලා තිබ්බේ නැහැ. ඒකයි scene එක. හරිද මම දැන් මේක ගිහිල්ලා දැන් අවුලක් නැහැ මම දැන් right එකක් ගහලා තින්දා මට දැන් බය නැතුව මේක off කරන්න පුළුවන්. හරි. මේක zoom කරලා මේක off sorry මේක ඔන්න off කරා. off කරපු ගමන් මෙහෙ messages වදිනවා. මේ දැනටමත් වැදලා තියෙන කොලම්බෝ එකේ line protocol එක down වෙලා ඔක්කොම මේ වුණා. හරි. දැන් ගැව්වොත් show IP interface brief එකක් ගැව්වොත් හරි serial port එක down වෙලා තියෙන්නේ. මොකද එහා පැත්තේ remote connection එක down වෙලා. හරි. ඔන්න ඔය port එක up වුණාට down වුණාට පස්සේ එක පැත්තේ කියන්නේ remote router එකේ port එක මෙතන port එක down වුණාට පස්සේ මේ link එක මෙතන down වෙනවා. දැන් මම මේක ආයෙ up කරාට පස්සේ මේක up වෙනවා. ඔය මම පැත්තේ තියෙන WAN එක නේද සර්? මොකද්ද? මම පැත්තේ තියෙන සර් WAN එක නේද? WAN connection එක නේද? ඒ කියන්නේ down වෙලා මම පැත්තේ සර්. මේකද? ඔව් සර්. ඔව් මේ ඇවිල්ලා මේ fully WAN මේ ඇවිල්ලා WAN segment එක මේකට කියන්නේ. segment එක. හරිද? මේක ඇත්තටම ISPs ලා බලන්න මේකට අපිට worry වෙන්න දෙයක් නැහැ ඇත්තටම. ඒකට අපි දැනගන්න ඕනේ මේක මේ දැන් මේකේ අපි lab scenario වල අපි මේකට දැන් අපේ ඔයා හිතන දැන් real lab එකක් තියෙනවා නම් අපිට මේකට back to back cable එකක් කියලා තියෙනවා. back to back cable එක ගහපු ගමන් අපිට මේ WAN scenario එක emulate කරන්න පුළුවන්. emulate කරනවා කියන්නේ අපිට ඒ විදිහටම හදා ගන්න පුළුවන්. මේ back to back cable එකෙන් කරන්නේ ඔයාට ඒ කියන්නේ දැන් ඇත්තටම ඔයා හිතන මං ගාව routers දෙකක් තියෙනවා මම cable එකක් ගැහුණා back to back cable එක serial cable එකක් එන්නේ back to back කියන්නේ ඒක ගහපු ගමන් මට ඩිෆයින් කරගන්න පුළුවන් හරි කොලම්බෝ to candy මට WAN link එකක් ඕනේ WAN link එකක් තියෙනවා කියන එක. ඒ කියන්නේ අපිට production environment එකේදී ඕනේ නැහැ. ඒ කියන්නේ production environment එකේදී ඕනේ අපිට lab scenario එකේදී අපිට එහෙම emulate කරලා හදා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ දැන් හරි එතකොට මේක මේව කරා මම හිතන්නේ දැන් port එක මම මේ දැක්කනේ ඔන්න උන ගමන් port එක අප් වුණා. දැන් අනිවාර්යෙන් මේක අප් වෙලා තියෙන්න ඕනේ. right 0 හරි මෙතින් line protocol interface එක අප්පා status එකත් අප් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ තව එකක් තමයි මේ දැන් මේක අපි බලන්න ආයි show running එකක් ගහලා show IP interface brief එකක් ගහලා. හරි මේක අප් වුණා. තව එකක් තමයි මේ remote router එකේ තව වෙන්න පුළුවන් අපිට එකක්. මොකද්ද මේකේ මේ router
මේ ඉන්ටර්ෆේස් එක මේ පෝට් එක ඇඩ්මිනිස්ට්‍රේටිව්ලි ෂට් ඩවුන් කරන්න පුළුවන්. එතකොට බලන්න එතකත් මේක ඩවුන් වුණා. ඒක මම කරන්නම් මෙහෙම ගිහිල්ලා රවුටර් මේකට ගියා. හරි. කැන්ඩි වලට ගියා. configuration T මේක ඇත්තටම Cisco exam කරනවා නම් අපි හරි command එක ගහන්න ඕනේ configure terminal මොකද මම shortcut මට පුරුදු වෙලා ඔන්න ඕක තමයි command එක configure terminal මේකෙන් කියන්නේ මම මේ router එකේ configure terminal එකට යනවා ඒ කියන්නේ configuration mode එකට යනවා සාමාන්‍යයෙන් ඕනම router එක switch එක modes පහක් තියෙනවා විශාන. එකක් තමයි setup mode. setup mode කියන්නේ මුලදීම එන mode එක. setup mode ඊට පස්සේ තියෙනවා user mode. user mode එකේ ලොකු privileges නැහැ. show commands විතරයි පොඩ්ඩයි බලන්න පුළුවන්. ඊට පස්සේ privilege mode එකේ ඔක්කොම show commands වැඩ කරනවා කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි configuration අඩුයි. configuration කරන්න බෑ. හැබැයි ඔයාට privilege mode එකේ වෙන වැඩ කරන්න පුළුවන්. වෙන වැඩ කියන්නේ ඔයාට පුළුවන් backup ගන්න පුළුවන් router එකේ තියෙන config file කෙලින්ම TFTP server එකට upload කරන්න පුළුවන්. ඊට පස්සේ flash එක delete කරන්න පුළුවන්, write කරන්න පුළුවන්. ගොඩක් දේවල් කරන්න privilege mode එකේ. හරිද? privilege mode එක තියනවා කියන්නේ ඇත්තටම ඔයාලට router එකක් erase කරන්න හරි පුළුවන්. ඒ කියන්නේ privilege mode දෙනවා කියන්නේ එයා හොඳ engineer කෙනෙක් තමයි එයාට දෙන්න වෙන අපේ දැන් companies වල network වලට engineers ලා ඉන්නවා එක එක level එකේ. ඒගොල්ලන්ට එක එක access දෙන්නේ. සමහර අයට show commands විතරයි බලන්න පුළුවන්. හරිද? සමහර අයට configuration විතරයි බලන්න පුළුවන්. සමහර අයට ඔක්කොම පුළුවන් බලන්න. ඔන්න ඕ වගේ දේවල් ටිකක් තියෙනවා. හරිද? ඕක තමයි command එක. මේක ගැව්වට පස්සේ මම දැන් කරන්න යන්නේ මම යනවා port එකට serial interface serial කියලා මෙහෙම ගහන්න ඕනේ. serial 0.01 ඇතුළට යනවා. ඇතුළට ගිහලා මම port shut down එකක් ගහනවා. shut down එකක් ගහපු ගමන් මොකද වෙන්නේ? මේ off වෙනවා. හරිද? මේක අනිවාර්යයෙන් මෙහෙ off වෙලා තියෙනවා. නේ? ඒ කියන්නේ no shutdown එකේදී තමයි මේ වෙලා ඉන්නේ port එක. shutdown එකේදී කෙලින්ම normal විදිහට වෙනවා. ඔව්. හරි. හරි. දැන් මේ port එක down වුණා. හරි. එතකොට ඒක තව හේතුවක් troubleshoot කරද්දී ඕවා බලන්න ඕන. හරිද? දැන් ඇත්තටම බලන්න මෙතෙන්ට ගියාට පස්සේ කැන්ඩි වලට ගියාට පස්සේ show IP interface brief එකක් ගහලා මොකද්ද මේ කරලා තියෙන්නේ? administratively down කරා. මම ඇත්තටම deliberately off කරේ. අන්න ඒකයි මේ වචනේ එන්නේ. හරි. administratively down කළා. දැන් මම ආයි මේක ගිහිල්ලා ආයි මෙතෙන්ට ගිහිල්ලා arrows වලින් යන්න පුළුවන් previous commands වලට ඊට පස්සේ මෙතන මම ගහනවා no shutdown කියලා. ඔන්න port එක up කරා. ඔව් port එක up කරාට පස්සේ මෙහෙ up වෙන්න ඕනේ. මෙහෙ up කිව්වට එකපාරක් මට මතකෙ ඉන්නේ නැහැ අර ටිකක් වෙලා යනවා මේ කෝස් ගන්නදී. දැන් අහගෙන ඉන්නත් එකම. හරි. එතකොට port එක up වෙනවා. හරිද? ඊට පස්සේ හරි ඊට පස්සේ ඔය ඇවිල්ලා අනිත් එක තමයි තව හේතු තව ඔයා හිතන්නේ මොකද්ද මේ අතර කනෙක්ටිවිටි නැති වෙන්න තව හේතු මොනවද එකක් තමයි මේ ඕෆ් වෙලා තියෙන්න පුළුවන් පවර් නැතුව හරිද අනිත් එක තමයි මේ පෝට් එක ඇඩ්මිනිස්ට්‍රේටිව්ලි ෂට් ඩවුන් වෙන්න පුළුවන් තව මොනවා වගේ හේතුද ඔයා හිතන්නේ කනෙක්ෂන් කේබල් එකේ ප්‍රශ්නයක් තියෙන්නත් පුළුවන් very good yes කනෙක්ටිවිටි එකේ අවුලක් වෙන්න පුළුවන් ඒ කියන්නේ මෙතන අපි දන්නේ නැහැ ඒක ඇත්තටම මේගොල්ලෝ බලා ගන්න ඕන ISPs ලා. ඒක සමහරවිට ෆයිබර් එක කැඩෙලා වෙන්න පුළුවන්. කොහෙන් හරි ෆයිබර් එක කට් වෙන්න පුළුවන්. මොකද දැන් SLT නා ඒගොල්ලෝ තනිකර ෆයිබර් දාන්නේ ඩිගින් පොළව හාරලා දාන්න. දැන් ලංකාවේ මීටින් එක ඉවර වෙනවා තව විනාඩි 5කින්. හරි ඇත්තටම අපි මෙහෙමයි. දැන් මේකෙදී ඔයාලට දැන් පොඩි අයිඩියා එකක් ඇවිල්ලා ඇති. රයිට් මේකෙදී දැන් මම මේක කියලා ඉවර කරන්න ඩයලොග් එකේ නා ඒගොල්ලෝ කේබල්ස් අදින්නේ ලයිට් කණු වලින්. හරි. ඒගොල්ලෝ මේ ඩිගින් කරන්නේ නැහැ. ඒගොල්ලෝ පොළව හරන්නේ නැහැ. ඒගොල්ලන් කේබල්ස් කෙලින්ම උඩින් යනවා. ඔවා බලන්න හයිවේ එකේ යද්දී ගාල්ල මාතර යද්දී හයිවේ එකේ ඒගොල්ලන්ගේ යනවා දකුණු පැත්තේ ලයිට් කණු දාලා ලොකු ෆයිබර් ලයින් එකක් යනවා. ෆයිබර් ලයින් දැන් දෙක තුනක් ගහලා තියෙනවා. ඒ තනිකර ඩයලොග් එක මොකද ෆයිබර් දැන් අපි දන්නේ හින්දා දන්නවා. මොකද අපි දන්නවා ෆයිබර් කේබල් කියන්නේ මොනවද? ෆයිබර් කේබල් කළු පාට පොඩ්ඩක් තද කේබල් එකක් යනවා. ඒකේ යනවා 24
24 pair කියයි 50 pair කියයි සාමාන්‍යයෙන් මොකද මාතරට යද්දි වගේ මාතර වගේ යද්දි ඒගොල්ලෝ ලොකු ෆයිබර් ලයිට් කණු දිගේ ඒ කියන්නේ ලයිට් කණු ඒ කියන්නේ මීටර් 500 ලයිට් කණු හිටවලා කේබල් එක ලේයර් කරලා තියෙනවා හරි මුළු හයිවේ එකේම ගහලා තියෙන්නේ ඉතින් මම ඉතින් අපි බස් එකේ යද්දි අපි දන්නවා මේ ෆයිබර් එකක් තමයි මේ ගහගෙන යන්නේ කියලා දිගටම එතකොට එහෙම ඩයලොග් එක ඒගොල්ලෝ එහෙම තමයි ෆයිබර් දින්නේ SLT ඒගොල්ලෝ SLT ලා කෙලින්ම පොළොව යටින් තමයි ෆයිබර් යවන්නේ. ඒ කියන්නේ ඒගොල්ලෝ මේන් මං කියන්නේ බෑක්බෝන් එක මං කියන්නේ. හරි එතකොට දැන් ඔහොම ට්‍රබල් ෂූට් කරන්න පුළුවන්. ඊට අමතරව මට මේ තව පොඩ්ඩක් ස්ක්‍රීන්ෂොට් එකක් තියෙනවා මේකේ. තව මට මේකේ මේකේ තව එකක් තමයි හරි මේකේ දැන් මේ ටික හරි. ලයිරුත් ආවනේ. ඔව් හරි. ලහිරු ඇත්තටම අපි තා විනාඩි 5කින් අපේ සෙෂන් එක ඉවර වෙනවා. මම පුළුවන් වුණොත් රෑ වෙද්දී තව සෙෂන් එකක් කරන්නම්. ඒ කියන්නේ රෑ කියන්නේ කොහොමද 10න් පස්සේ වගේ තමයි. මම දන්නේ නැහැ ඔයගොල්ලෝ පුළුවන් වුණොත් ජොයින් වෙන්න. 10න් පස්සේ වගේ බොහෝ විට කරන්න ඉඩ තියෙනවා තව සෙෂන් එකක්. රයිට්. නිෂා විශාන්ත එන්න පුළුවන්ද? පොඩි වැඩ වගේක් තියෙනවා. හරි. ඒ වුණා ප්‍රශ්නයක් නැහැ. හරි එන්න පුළුවන් නම් ජොයින් වෙන්න. හරි. මෙතන තව එකක් තියෙනවා. serial is up line protocol down. අන්න. මෙතනදී මෙහෙම වෙන්නේ කොහොමද? දැන් සාමාන්‍යයෙන් මෙන්න production environment එකේ දකින්නම හම්බෙන්නේ මෙන්න මේ වගේ ඒවා. හරිද? ඒ කියන්නේ serial is up. අතරම serial is up කියන්නේ කේබල් එක වැදිලා තියෙන. කේබල් එකේ ප්‍රශ්නයක් නැහැ. හැබැයි connectivity නැහැ. line protocol down කියන්නේ connectivity එක නැහැ. හරි? එකක් තමයි encapsulation mismatch. මොකද්ද මේ encapsulation mismatch කියන්නේ? දැන් ඉස්සරහට මේවා තමයි. දැන් ඇත්තටම මේ WAN protocols ගැන අපි කතා කරන්න ඕනේ. හරි? දැන් WAN protocols ගැන ඊගාව වීඩියෝස් වල මම දැන් WAN protocols ගැන තමයි කතා කරන්නේ. wide area network ඒගොල්ලෝ එකක් use කරනවා PPP point to point protocol එකක් use කරනවා. අනිත් එක use කරනවා HDLC. හරිද? high level data link control protocol. හරි? high level data link control protocol. මේක සාමාන්‍යයෙන් මේක Cisco proprietary protocol. ඒ කියන්නේ Cisco devices වල විතරයි වැඩ කරන්නේ. හැබැයි මේක තව version එකක් තියෙනවා non proprietary device එකකුත් තියෙනවා. protocol එකකුත් තියෙනවා. මේ PPP කියන්නේ industry standard. right? industry standard කියන්නේ මේ protocol එක ඕනම device වැඩ කරනවා. ඒ කියන්නේ Aruba වෙන්න පුළුවන්, Cisco වෙන්න පුළුවන්, Huawei වෙන්න පුළුවන්, Juniper වෙන්න පුළුවන්. right ඕනම මේ Dell වෙන්න පුළුවන්. දැන් මොකද දැන් Dellut switches තියෙනවා. TP link උත් දැන් switches හදා. TP link පොඩි switches හදන දැන් ඒගොල්ලෝ management switches හදන්න අරගෙන. මොකද දැන් ගොඩාක් අය කම්පැනි යන්නේ TP link Dell මොකද ඒවල cost එක අඩු හින්දා. හරිද? හැබැයි ඉතින් හොඳ high end switches තියෙන්නේ Cisco තමයි. හරි දැනට. එතකොට මේ industry standard කියන්නේ මේ IEEE standard එක. IEEE කියන්නේ Institute of Electronic and Electrical Engineers. ඒගොල්ලෝ තමයි මේ ඔක්කොම protocols define කරන්නේ ඔක්කොම professors ලා එකතු වෙලා මේ හදපු protocol. එතකොට මේ protocols වල තමයි මේ WAN protocols අපි ඉගෙන ගන්න ඕන. මේ WAN protocol ඔයා හිතන්නකෝ මෙතන මේ PPP මේ පැත්තේ PPP configure කරලා මේ පැත්තේ HDLC configure කරලා. මේ mismatch එකක් නේද? protocol දෙකක් දෙපැත්ත configure කරන්න බෑනේ එකම link එක. uniform වෙන්න එපේ. ඒක obvious නේ. identical වෙන්න එපේ. නේද? එතකොට PP නම් PPP තමයි PP point to point protocol use කරන්න ඕන. SDLC නම් SDLC. ඔන්න ඒක තමයි මේ encapsulation mismatch කියන්නේ ඇත්තටම WAN protocol වල mismatch එක. ඊට පස්සේ තමයි මේ